ආයිබෝවන් රුචි ෆුඩ්ස් තුලින් සාදරයෙන් පිළිගන්නවා. වෙනද වගේම දේශීය දේවල් වලින් අපිට ඇඟට ගුණ වසවිස නැති හොඳ දේවල් අරගෙන ඔයගලන්ට හැමදාම රසවත් ආහාර සැකසෙන හැටි මම ඉදිරියට ගෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම අලුත් සොයා ගැනීම තමයි මම හැමදාම මගේ රෙසිපි තුලින් ගේන්නේ. මට ආවේනිකව මගේම රෙසිපි වලින් ඔයගලන්ගේ ආහාර රසවත් කරන විදිය මම කියලා දෙන්නයි උත්සාහ කරන්නේ. හොඳයි. අද මොනවාද හදන්නේ? අද මම හිතුවා ඔයගලන්ට කරපිංචා වලින් චට්නි එකක් හදන හැටි කියලා දෙන්න. කරපිංචා ඇඟට ගුණයි. ඒ වගේම අපේ හැම ගෙදරම වගේ කරපිංචා තියෙනවා. වෙළඳ පොලෙත් ඔයගලන්ට අරගන්න පුළුවන්. නාගරික ජීවත් වෙන අයටත් හැම ආහාරයට වගේම ශ්‍රී ලංකා ආහාර හදන හැම අවස්ථාවක වගේම කරපිංචා භාවිත කරනවා. ඒ වගේ හරිම ලේසියෙන් පහසුවෙන් හොයාගන්න පුළුවන් කරපිංචා වලින් වෙනස්ම ආකාරයේ චට්නි එකක් හදන්නයි මම උත්සාහ කරන්නේ. තෝසේ, ඉඩ්ලි, ඒ වගේ ඉන්දියානු රස ආහාර වලටත් බත් එක වුණත් ඔයගලන්ට ආහාරයට ගන්න පුළුවන් ශරීරයට අගුණයක් නැති කරපිංචා වලින් චට්නි එක හදන්න හැටි එන බලමු. එහෙනම් එන්න මාත් එක්ක මොනවාද අවශ්‍ය දේවල් කියලා බලමු. පළමුවෙන්ම හොඳට පිරිසිදු කරත් කරපිංචා ඉටි කිහිපයක් ඕනේ. ටිකක් යහමින් කරපිංචා ඕනේ. කරපිංචා චට්නි එකකින්ද රතු ලුණු, සුදු ලුණු, සූදුරු, කඩල පරිප්පු, උඳු වැට, උළුහාල්, අබ, වේලපු මිරිස් කරල්, අවු මිරිස්, පොල් අඩු කෝප් එකමාරක් විතර, අවශ්‍ය පමණ ලුණු, මෙතන තියෙනවා දුම් තෙල්, වතුර, ඒ ටික තමයි අවශ්‍ය වෙන්නේ. පළමුවෙන්ම මේ සුදු ලුණු ටික අරගෙන මම වතුර ටිකක් දාලා ටිකක් තම්බ ගන්නවා. සාමාන්‍යයෙන් අපි චට්නි හදනකොට කෙලින්ම බ්ලෙන්ඩර් එකට දාලා ඔක්කොම පහේ දාලා අඹර ගන්න එක තමයි කරන්නේ. ඒ උනාට මම හිතුවා ටිකක් වෙනස් විදියට වෙනස් රසක් එන්න අපි හැමදාම හදන චට්නි එක වගේ නැතුව වෙනස් විදියට හදන්න මම සුදු ලුණු ටික තම්බ ගන්නවා. සාමාන්‍ය වතුර ටිකක් දාලා අපි සුදු ලුණු ටික හොඳට ඉක්මනින්ම තම්බ ගන්න වහමු. ඒ අතරතුර මම පොල් ගන්නවා. පොල් අඩු කෝප් එකමාරක් වගේ වෙන්න මෙතන තියෙනවා. ඔයගලන්ට හීනියට ගා ගන්නත් පුළුවන්. ටිකක් ලොකුට ගාගත්තත් කමන ඒක ගැටලුවක් නැහැ. හොඳයි. මට දැන් මේ ලිප අවශ්‍ය වෙන හින්දා මම මේ ලිපේ තියෙන භාජනයේ අනිත් ලිපට අරගෙන මේ ලිපේ මගේ ආහාරය සකස ගන්නවා. ඉක්මනටම මේ සුදු ලුණු ටික තඹ ගන්න ඕනේ හින්දා මම වැහුවා. අනිත් භාජනෙත් තියමු. තියලා ලිපේ ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. ටිකක් අඩු කරලා දුම් තෙල් තේ හැන්දක් වගේ උඩා ප්‍රමාණයක් දාන්න. ඒත් එක්කම ලිප මං කිව්වා වගේම ගොඩක් ගින්දර අඩු කරලා මම මේ කඩල පරිප්පු සෝදගෙන හොඳට ඒක තෙත බේරෙන්න තිබ්බා. ඒත් එක්කම උඳු වැට කඩල පරිප්පු තේ හැඳි භාගයක් වගේ උඳු වැටත් තේ හැඳි භාගයක් වගේ දාන්න. උළුහාලු තේ හැඳි භාගයක් ටික එකතු කරගත්තා. ඒත් එක්කම අබ ඇට ටිකත් එකතු කරගන්න. තේ හැඳි භාගයක් වගේ වෙන්න. සූදුරු ඇටත් තේ හැඳි භාගයක් වගේ වෙන්න එකතු කරගත්තා. දැන් මම මේ ටික දුම් තෙල් එක හොඳට වැද ගන්නවා. දුම් තෙල් නැති වුණාට පොල් තෙල් වලින් උනත් පුළුවන්. බටර් ටිකක් දාලා බටර් වලින් උත් පුළුවන්. මේක ටිකක් බෙද ගන්න ඕනේ. අපි හැමදාම හදන්නේ කරපිංචා වලට අවු මිරිස් දාලා තක්කාලි ගෙඩියක් දාලා බ්ලෙන්ඩරේ දාලා ටෙම්පරාදු කරලා ගන්න එක. ඊට වඩා මේක ගොඩාක් රසෙන් වෙනස්. සුදු ලුණු තැම්බෙන්න ගොඩාක් වෙලා යන්නේ නැහැ. ඉක්මනට තැම්බෙනවා. හරි කඩලා පරිප්පුයි සූදු වැටයි උඳු වැට ටිකයි ඒ ටිකයි උක හොඳට වැදෙනවා. මම ඉස්සෙල්ලාම කඩල පරිප්පු දාගත්තේ. කඩල පරිප්පු ටිකක් වැදෙන්න හොර හින්දා අනිත් අබ ඇට එහෙම ඉක්මනට වැදෙනවා. ඔන්න මම දැන් ලිප නිවා ගත්තා. ලාවට රන්වන් පාට වගේ එනකොට වැද ගන්න නැත්නම් තිත්තක් එනවා. හරි ඒ ටික මෙහෙම චුට්ටක් නිවෙන්න තියමු අපි. අමුතුම රසක්, හරිම රසයි තෝසේ, ඉඩ්ලි, ඒ වගේ ඉන්දියානු ආහාර, පරාටා, රොටි එක උනත් හරිම රසයි. එක පොඩ්ඩක් නිවෙන්න තියෙන අතරතුරේ
මම බලන්න මගේ සුදුලුණු තැඹිලාද කියලා. සුදුලුණු ටිකක් තැඹිලා තියෙන්නේ මම වතුර ගතියක් තියන්න ඔන්න සුදුලුණු ටිකක් ලිප නිවා ගත්තා. ඔයගලන්ට පේනවා වතුර ටිකක් තියෙන්න අඩු කෝප භාගයක් වගේ දාලා ටක් ගාලා සුදුලුණු තැඹෙන හින්දා ඒ ඉතුරු වෙච්ච වතුර ටිකත් එහෙමම තියාගන්න අයින් කරගන්න එපා. දැන් මම ටෙම්පරාදු කරගත්ත දේ ටික ඔක්කොම නිවෙන්න තියන්න ඕනේ. ඒ වගේම මේ සුදුලුණු මිශ්‍රණය මම තඹගත්ත සුදුලුණු ඒ වතුර ටිකත් නිවෙන්න තියන්න. ඒත් එක්කම මම මේ පොල් ටික අඹර ගන්න බ්ලෙන්ඩරේ භාජනයට දානවා. වේලපු මිරිස් කරල් එකක් ගන්නවා. ඒකත් දාගන්න. ඒත් එක්කම මම මේ ගමම් මගේ චට්නි එකට අවශ්‍ය ලුණු රස අණුව මම එකතු කර ගන්නවා. මගේ රස අණුව. ඒකම රතු ලුණු දෙකක් ටිකක් කපලා දාන්න. එකම අපිට අවශ්‍යම දේ කරපිංචා. කරපිංචා ටිකත් මම එකතු කරගත්තා. ඒත් එකම ටෙම්පරාදු කරගෙන නිවාගත්ත කඩල පරිප්පු, අබ, සූදුරු ඒ ඔක්කොම මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. තඹගත්ත සුදු ලුණු ඒ ටිකත් මම එකතු කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ ඔක්කොම මම මේකට එකතු කරගත්තා. ඒත් එක්කම වතුර මේස හැඳි දෙකක් වගේ වෙන්නත් එකතු කරගන්න. එකතු කරගෙන මම මේක හොඳින්ම අඹර ගන්න. ඔයගලන්ට පුළුවන් නම් ගලේ අඹර ගන්නත් පුළුවන් වතුර ටික ටික දාලා. මම බ්ලෙන්ඩරේ අඹර ගන්නත් පුළුවන්. මම එහෙනම් අඹරගෙන එන්නම් ඉක්මනින්. හොඳයි අපි දැන් විවෘත කරලා බලමු කොහමද. මේ බලන්නකෝ. හොඳට හීනියට ඇඹරිලා තියෙන. ඔයගලන්ට ගලෙත් පුළුවන් මේ වගේ හොඳට හීනියට අර මං කිව්ව වතුර ප්‍රමාණය ටික ටික දාගෙන හොඳට අඹර ගන්න පුළුවන්. ඇත්තෙන්ම කරපිංචා ඇඟට ගොඩාක් හොඳයි. මේ දවස්වල අපි ගොඩාක් තෙල් සහිත ආහාර තමයි ආහාරයට ගත්තේ. ඒ හින්දා මේ වගේ චට්නි එකක් අපිට බත් කනකොට එකතු කරගන්න පුළුවන් නම් හැමදාම වගේ ගොඩාක් හොඳයි. කිසිම අගුණයක් නැහැ ඇඟට. බලන්නකෝ දැන් මම මේ මිශ්‍රණය මේකට ප්‍රථමයෙන් මෙහෙම එකතු කරගන්නවා. අපිට මේ මිශ්‍රණය දවස් 2ක් 3ක් වුණත් ශීතකරණයේ තියාගෙන ආහාරයට ගන්න පුළුවන්. එකපාර ටිකක් වැඩිපුර හදාගෙන බත් කනකොට එකතු කරගත්තොත් හරිම රසවත්. කරපිංචා කියන්නේ අපිට ගොඩාක් නිතර හොයාගන්නත් පුළුවන් නේ. ගෙදර වත්ති පිටියේ වුණත් අපිට නිතරම තියෙනවා. අපේ ලාංකික ආහාර වලට අපි ගොඩාක් කරපිංචා එකතු කරගන්නවා. දුන් තෙල්ම අවශ්‍ය වන්නේත් නැහැ. පොල් තෙල් ටිකක් දාලා මේක ටෙම්පරාදුව හදා ගන්න පුළුවන්. තාම අපි හදලා ඉවර නැහැ. ඔන්න තවත් දෙයක් අපිට තියෙනවා කරගන්න. මේක මෙහෙම තියෙන අතරතුර මම ආයෙත් මගේ ලිප දාල් වෙනවා. ටික පත්තු කරලා මම ආයෙ දුන් තෙල් ටිකක් එකතු කරගන්නවා. එකතු කරගෙන මම ඒකට ඉක්මනින්ම ආයෙ අබ ටිකක් එකතු කරගත්තා. ඉස්සෙල්ල වගේ උඳු ඇට එහෙම ගොඩක් එකතු කරගන්න අවශ්‍ය නැහැ. කඩල පරිප්පු ඇට දෙකක් වගේ එකතු කරගන්න. සූදු ඇට දෙක තුනක්. මුළුහාල්. ඒ ඉස්සෙල්ලා ගත්ත ප්‍රමාණයම ඒ විදිහටම දාලා වේලපු මිරිස් කරල් දෙක මම ඔන්න එකතු කරගත්තා. මම ගොඩාක් ගින්දර අඩු කරනවා හැමතිස්සෙම. ඒ ටිකත් එක්ක මගේ අවු මිරිස් ටිකත් මම බදනවා. මම කරපිංචා ටිකත් මගේ එකතු කරගත්තා. ඒකත් එක්කම ලිප ඕෆ් කරලා මම මගේ මේ මිශ්‍රණයට බලා ගන්නකෝ. මගේ චට්නි එක ඔන්න එකතු කරගත්තා. එතකොට හරිම රසවත්.
බලන්න ඉතාමත් ලස්සනයි ඒ වගේම ඉතාමත් රසවත්. ඔයගලන්ටත් නිවසේදී ඉක්මනින්ම පහසුවෙන් හදාගන්න පුළුවන් ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින්. මම ඉස්සෙල්ලා කිව්වා වගේම ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් ඉක්මනින්ම ඇඟට ගුණ ශරීරයට අහිත කර නැති දේවල් තමයි මම හැමදාම ඔයගලන්ට ගෙනාවේ. ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදීත් ලාංකික දේවල් වලින් ඔයගලන්ට රසවත් ඇඟට ගුණ දේවල් ගේන්න. ඔයගලත් මාත් එක්ක නිතරම රැඳිලා ඉන්න. යාළුවෝ අතර මගේ වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් මම ගිහින් එන්න ආයෙ හම්බෙමු. ආයිබෝවන්.